අද අපි ගෙනල්ලා තියෙන අලුත්ම ප්‍රොඩක්ට් එකක්. මේක ඇවිල්ලා මිනි ස්මාර්ට් ස්විච් එකක්. මේකෙන් පුළුවන් ඔයාලට Wi-Fi හරහා ඔයගොල්ලන්ගේ තියෙන ඕනෙම ඩිවයිස් එකක් කන්ට්‍රෝල් කරන ෆෝන් එකේ. මේක DIY අපිට සෙට් කරගන්නත් පුළුවන්. මේ ඔයගොල්ලන්ට පේන්නේ අපේ මේ පිටින් පේන තියෙන බොක්ස් එක. මේක App Store and Google Play වල app එකක් කරහා තමයි කන්ට්‍රෝල් කරන්න තියෙන Smart Life Tuya Smart කියන app දෙකම හරහා පාවිච්චි කරන්න පුළුවන්. මේ ස්විච් එකෙන් පුළුවන් ඔයාගේ home එක smart home එකක් කරගන්න. හරි, අපි බලමු බොක්ස් එක ඇතුළේ මොනවද තියෙන්නේ කියලා. අපිට මේ බොක්ස් එක ඇතුළේ බලාගන්න හම් වෙනවා ස්විච් එක. ඒ වගේම user manual එකක් තියෙනවා. user manual එකේ තියෙනවා අපි මේ ස්විච් එක හයි කරගන්න ඕනි විදිහ. ඒ වගේම ස්විච් එකේ තියෙන විස්තර ගොඩක් මේ user manual එකත් එක්ක අපිට බලා ගන්න පුළුවන්. ස්විච් එක හයි කරගන්න ඕනි systems ටික ඔක්කොම මේකේ තියෙනවා. ඒ වගේම අපිට ගන්න ඕනේ app එකේ QR code එකත් අපේ මේ user manual එක ඇතුලේ තියෙනවා. ඒ QR code එක scan කරලා app එක ගන්න පුළුවන්. මේ තියෙන අපේ switch එක. මේක ගොඩක් පුංචි switch එකක් අපිට sunbox එකක් ඇතුළට දාලා උනත් use කරන්න පුළුවන් විදිහට තමයි හදලා තියෙන්නේ. මේකේ මේ වගේ පොඩි බටන් එකකුත් තියෙනවා අපිට press කරන්න පුළුවන්. මේකෙන් අපිට connect කරද්දි මේක use කරලා connect කරගන්න තමයි මේ බටන් එක තියෙන්නේ. ඒ වගේම අපිට දැන් බලා ගන්න පුළුවන් මේ switch එකේ තියෙන line out එක, line in එක, neutral in එක, neutral out එක, ඒ වගේම switch 1 and 2 කියලා බලාගන්න පුළුවන්. මේක 2way විදිහට පාවිච්චි වෙන නිසා ස්විච් දෙකක් සෙට් කරන්න පුළුවන් විදිහට තමයි හදලා තියෙන්නේ. මේක තමයි අපේ ප්‍රොඩක්ට් එක. කැමතියට ගන්න පුළුවන්. අපේ page එකට message එකක් දාලා website එකෙන් order කරගන්න පුළුවන්. හරි, එහෙනම් දැන් අපි බලමු මේක කොහොමද high කරගන්නේ කියලා. මුලින්ම මම ස්විච් එක box එකෙන් එළියට ගන්නම්. මෙන්න මේ විදිහට තමයි අපිට අමුණ ගන්න තියෙන්නේ wires ටික. line out, line in කියලා එහෙම තියෙනවා. අපි බලමු අමුණ ගන්න කොහොමද කියලා. මම මුලින්ම line in එකයි neutral in එකයි දෙන්නම්. ඒක දෙන්න තියෙන්නේ මැදදී. ඒ කියන්නේ මුලින්ම තියෙන line out එක, දෙවෙනියට තමයි line in එක තියෙන්නේ. ඊට පස්සේ තියෙනවා neutral in එක. අපි ඒ ටික දීගෙන ඒ දෙක දෙමු ඉස්සෙල්ලාම line in එකයි neutral in එකයි. ඒ කියන්නේ අපි current එක supply කරන්නේ ඔතනින්. ඊට පස්සේ තමයි අපි out එක ගන්නෙ bulb එකකට. හරි, අපි ගන්න ඕනිම device එකකට. හරි, මම දැන් බල්බ් එකේ වයර්ස් ටික සම්බන්ධ කරගෙන යන්නේ. ඒකට ලයින් අවුට් එකයි නියුට්‍රල් අවුට් එකයි විදියට සම්බන්ධ කරගන්න තමයි මේ දැන් හදන්නේ. ඔන්න ඔය විදියට අපි ලයින් අවුට්, නියුට්‍රල් අවුට් සම්බන්ධ කරගන්නවා. මේකෙදී අපි මතක තියාගන්න ඕනි දෙයක් තමයි අපි අනිවාර්යයෙන්ම මේ ටික සෙට් කරද්දී හරියටම ලයිව්, නියුට්‍රල් අනිවාර්යයෙන්ම හරියටම සම්බන්ධ කරගන්න ඕනි. ඒවා මාරු කරලා ස්විච් එක පිච්චෙන්න පුළුවන්. මම දැන් මේක කනෙක්ට් කරගන්න හදන්නේ. කරන්ට් එක දීලා ඉස්සෙල්ලාම අපි බලමු කනෙක්ට් කරගෙන. ඔන්න ඔය විදියට තමයි අපිට පේන්නේ ස්විච් එක බටන් එකෙන් on off කරද්දි අපිට පොඩි නිල් පාට ඉන්ඩිකේටර් එකකුත් පෙන්නනවා. බල්බ් එක on වෙලා තියෙනවා නම් නිල් පාට ඉන්ඩිකේටර් එක පත්තු වෙනවා, off වෙලා නම් off වෙනවා කියලා පෙන්නනවා. ඊට පස්සේ මේ විදිහට pairing mode එකට ගන්නයි තියෙන්නේ. pairing mode එකට ගන්න අපි තප්පර කීපයක් ස්විච් එක ඔබාගෙන ඉන්න ඕනි. ඔබාගෙන හිටියට පස්සේ ගන්න පුළුවන්. ඊට පස්සේ app එකට ගිහිල්ලා add device කියන එක තමයි අපිට දෙන්න තියෙන්නේ. app එකේදී පෙන්නනවා add device කියලා option එක. ඒක දීලා ඊට පස්සේ password එක හරියටම දෙන්න ඕනි. Wi-Fi password එක තමයි අපි මේකෙදී දෙන්න ඕනි. Wi-Fi router එකේ password එක අපි මේකෙදී දුන්නාට පස්සේ ඉස්සරහට යන්න පුළුවන් confirm කරලා. මේ පැත්තෙන් දාලා තියෙන screen record එකේ විදිහට කරගෙන යන්න තමයි තියෙන්නේ. මේ විදිහට කරගෙන ගියාට පස්සේ switch එක සාර්ථකව add කරගන්න පුළුවන් app එකට. ස්විච් එක පෙයා වුණාට පස්සේ ෆෝන් එකත් එක්ක මෙන්න මේ විදිහට බ්ලින්ක් වෙන එක නවතිනවා. ඒක නැවතිලා අපිට මෙතන ෆෝන් එකෙන් ඩන් කියලා ඉස්සරහට දෙන්න පුළුවන්. ඊට පස්සේ ෆෝන් එකෙන් මෙන්න මේ විදිහට අපිට ස්විච් එක on off කරගන්න පුළුවන්. off කරන්න on කරන්න ඔය වගේ ඔතනින්ම තමයි ටයිමින් තියාගන්නත් පුළුවන්. ඒ ඔප්ෂන්ස් ටික ඔක්කොම තියෙනවා. එතකොට අපිට මේ විදිහට ෆෝන් එකෙන් off කරන්න උත් කරා වගේම අතින් on off කරන්නත් පුළුවන්. හරි, එහෙනම් මේ ස්විච් එක මිලදී ගන්න කැමති අය ඉන්නවා නම් මේ පෝස්ට් එකේ වැඩි විස්තර ඔක්කොම දාලා තියෙනවා. ෆෝන් නම්බර්ස්, එතකොට අපේ WhatsApp නම්බර්ස් ඔක්කොම දාලා තියෙනවා. ඔයගලන්ට කෝල් එකක් දීලා හරි මෙසේජ් එකක් දීලා හරි ඕඩර් කරගන්න පුළුවන්. මිල රුපියල් 2500ක් පමණයි.